අපේ ලයිෆ් බෝයි දැන් ලයිෆ් බෝයි ඔලිව් වෙලා කැටයක් රුපියල් 53කට. දකුණු කොරියාවේ සිට මව්පියන් සමග මෙරටට පැමිණ බදුල්ල මහරෝහලට ඇතුළත් කළ අටමස් වයසදි බිලිඳාට කොරෝනා වෛරසය ආසාදනය වී නොමැති බව වෛද්‍ය වාර්තාවලින් තහවුරු වී තිබෙනවා. ඒ දරුවාට කොරෝනා රෝගේ නැහැ. එතකොට දෙමෝපියන්ටත් ඒ තත්ත්වය උදාරි වීමේ හැකියාවක් නැහැ. මේගොල්ලෝ අපිට රෝහලෙන් අපිට නිදහස් කරලා යවන්න පුළුවන්. යවලා ඒගොල්ලන් ගෙදර අපිට නිරෝධනය ලක් කරන්න පුළුවන්. මේ අතර පසුගිය 4 වෙනිදා අනුරාධපුර ශික්ෂණ රෝහලට ඇතුළත් කළ මාස 11ක් වයසදී බිලිඳා IDH ජාතික බෝවන රෝග විද්‍යායතනයට යොමු කර තිබෙනවා. පසුගියදා ඉතාලියේ සිට මව සහ පියා සමග පැමිණ ඇති මෙම දරුවා අනුරාධපුර රෝහලට ඇතුළත් කර තිබුණේ උණ සහ සෙම්ප්‍රතිශ්‍යාවට ප්‍රතිකාර ගැනීම සඳහායි. කෙසේ වෙතත් රෝහල් ආරංචි මාර්ග පැවසුවේ දරුවා රෝහලට ඇතුළත් කිරීමේදී දෙමාපියන් කරුණු සැඟවීම හේතුවෙන් වෛද්‍යවරුන් ගැටලු සහගත තත්ත්වයකට පත්ව ඇති බවයි. පොඩි දරුවා මේකට ඇතුළත් කරනකොට අයිසොලේෂන් වෝඩ් එකට එකට දෙමෝපිය පොඩ්ඩක් කලබල වුණා. ජනතා විදිහට අනිත බියක් ඇති කරගන්න එපා. එහෙම රෝගියෙක් රෝහලට ගෙනාවම මම විශේෂයෙන් රෝගීන්ගේ රිලටිව්ස් ලගින් මම ඉල්ලන්නේ ඒ සම්බන්ධයෙන් ප්‍රශ්න ඇති කරගන්න නැතුව රෝහල් කාර්ය මණ්ඩලයට අවශ්‍ය සියලුම සහයෝගය ලබා දෙන ලෙස. මේ අතර හැඳල ලාදුරු රෝහල ස්ථාපිත කිරීමට නියමිත නිරෝධායන මධ්‍යස්ථානයට එරෙහිව අද තෙවැනි දිනටත් ප්‍රදේශවාසීන් විරෝධය පළ කළා. මේ හේතුවෙන් කදිරාණ පාලම අසලින් මාර්ගය අවහිර වූ අතර ඉන් මට්ටක්කුලිය හැඳල ප්‍රධාන මාර්ගයේ සහ හේකිත්ත වත්තල මාර්ගයේ දැඩි රථවාහන තදබදයක්ද ඇති වුණා. මේක මේ නිතරම හුලං හමන ප්‍රදේශයක්. මේක මොයකට මෙතන ආසාදිතේ කිටියෝ මේ ඔක්කොම ආසාදිතෝ පත්තේට පත්තෙන් දිලා තියන ඔය දැන් තියෙන තත්ත්වය හැටියට අපේ බැටන් පොළු නෙවෙයි එස්කේප් එක නෙවෙයි මොකෙන් හරි අපි ගැහුවත් අපි හාමුදුරුවෝත් එක්ක පාර මැද ඉඳ ගන්නවා. හෙට උදැසන අග්‍රාමාත්‍යවරයා සමග මේ සම්බන්ධයෙන් සාකච්ඡාවක් ලබා දීමට පොරොන්දු වීමත් සමග විරෝධතාකරුවන් විසිර ගියා. මේ අතර නිවේදනයක් නිකුත් කරන අධ්‍යාපන අමාත්‍යංශය පවසන්නේ විදෙස්ගතව සිට මෙරටට පැමිණෙන සිසුන් ගුරුවරුන් සහ කාර්යමණ්ඩල නියෝජිතයින් දින 14ක නිරෝධායන කාලයකට යොමු කිරීමට පියවර ගෙන ඇති බවයි. මේ අතර කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළ ගුවන්මගීන් සමග පැමිණෙන අමුත්තන් සඳහා යළි විවෘත කළ අතර එක් ගුවන්මගියෙකු සමග එක් අමුත්තෙකුට පමණක් ගුවන්තොටුපළ පරිශ්‍රය වෙත පිවිසීමට අවසර ලබා දී තිබෙනවා. කොරෝනා වෛරසය රටතොලට පැමිණීම නතර කිරීමට නිසි විද්‍යානුකූල ක්‍රමවේදයක් අනුගමනය කරන්නයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා කොරෝනා මර්ධන කාර්ය සාධක බලකායෙන් ඉල්ලීමක් කර තිබෙනවා. රජයේ හා සෞඛ්‍ය ක්ෂේත්‍රයේ විශේෂඥයින් මුලසිරගත් ක්‍රියාමාර්ග නිසා කලාපයේ කොරෝනා වෛරසයට සාර්ථක මුහුණ දුන් රටක් බවට ශ්‍රී ලංකාව පත්ව ඇති අතර එම තත්ත්වය ඉදිරියට පවත්වාගෙන යාමට ගත යුතු පූර්ව ක්‍රියාමාර්ග පිළිබඳව මෙහිදී සඳහන් කර තිබෙනවා. විදෙස්ගතව සිට පැමිණෙන ජනතාවට යම් රෝග ලක්ෂණ ඇත්නම් සැඟවී නොසිට සමාජීය වගකීමෙන් ක්‍රියා කරන ලෙස ජනාධිපතිවරයා මෙහිදී උපදෙස් ලබා දී තිබෙනවා. මේ අතර දකුණු කොරියාවේ සිටින කිසිදු ශ්‍රී ලාංකිකයෙකුට කොරෝනා ආසාදනය වී නැති බව රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. කෙසේ වෙතත් කිසියම් ගැටලුවක් ඇත්නම් එරට තානාපති කාර්යාලය ඇමතීම සඳහා පැය 24 පුරා ක්‍රියාත්මක දුරකථන මාර්ග 3ක් හඳුන්වා දී තිබෙනවා. මගේ විශ්වාසය ඇක්සිස්